අයිබෝන් කියලා පිළිගන්නවා ප්ලාන්ට් YouTube channel එකට. දැන් මම අලුත්ම වීඩියෝ එකක් තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. මල් ඉස්සරම ඇන්තුරියම් පැල කිහිපයක් හඳුන්වා දෙනවා. ඊට පස්සේ ඇන්තුරියම් පැල 2020 ගේ අගභාගයේ වෙද්දී ඒ කියන්නේ මේ වර්තමානයේ වෙද්දී යන ප්‍රයිස් එක කියනවා. එතකොට ඔයාලටම දැනගන්න පුළුවන් වෙනවා මම මේක විකුණනවද සාමාන්‍යයෙන් මම මේ ගත්ත ගාණ වැඩිද නැද්ද කියලා ඔයාලටම දාලා අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙනවා. හරි එහෙනම් අපි වීඩියෝට යමු. පළවෙනි ඇන්තුරියම් පැල මේක තමයි. මේකේ නම තමයි ඔටාසෝ. මේක ලස්සනයි ගොඩක්. මේක සාමාන්‍යයෙන් 1000 ගණන් වලට වගේ යනවා පැල. මේ වගේ පැලයක් සාමාන්‍යයෙන් 1500කට වගේ වර්තමානයේ අපිට ගන්න පුළුවන් වෙළඳපොළ තුලින්. එතකොට මේ තියෙන sweet dreams මේකත් ගොඩක් ලස්සනයි. මේකත් ඒ වගේ ගණන් රාශිය තමයි යන්නේ. ඊළඟට මේ ඇන්තුරියම් පැලේ මේක ටිකක් කැපිලා පේනවා. තදම තද රෝස පාටක් තමයි තියෙන්නේ. ගොඩක්ම ලස්සනයි මේ පැලේ. මේකේ නම තමයි ඌටා. සාමාන්‍ය 2000කට වගේ මේ වගේ සයිස් පැලයක්. ඔයාලට සයිස් එක බලා ගන්න හිතා ගන්න පුළුවන්. මේ වගේ එකක් 2000කට වගේ යනවා මිල ගන්න වර්තමානයේ වෙද්දී මං කියන්නේ මේ වැඩිමත් නැතුව අඩුමත් නැතුව යන ප්‍රයිස් එක හැමතැනම වගේ සාමාන්‍යයෙන් කඩවල අපි සාමාන්‍ය ෂොප් 10ක් ගත්තොත් 10න් 6ක් වගේම මේ වගේ ගණන් තමයි කියන්නේ. සමහර ෂොප් වල එහෙන ගණන් කියනවා. ඊට පස්සේ මේක දෙකම එක වගේ තමයි. මේක චිරානෝ. සාමාන්‍යයෙන් මේ වගේ දැන් දෙකම එක වගේ කිව්වට මේවයි කොලේ හැඩේ පොඩ්ඩක් වෙනස්. ඒ වගේ කොලේ හැඩේ සහ මලෙන් තමයි අපි මේ පැලේ නම සාමාන්‍යයෙන් හඳුනාගන්නේ. දැන් මම මේක මිල ගන්න 2000 ගණන් කියවන දැන් මේවත් ඒ වගේ ප්‍රයිස් වලට තමයි යන්නේ. හැබැයි මේක පොඩ්ඩක් ඉල්ලුම වැඩි. සාමාන්‍යයෙන් ඔයාලට මේ පැලේ දෙක ඔයාලා දැනගන්න පුළුවන් නම් මේකට වඩා මේකේ පැල කිහිපයක් වැඩි. ඒ වගේ මල් ගොඩක් තියෙනවා. දැන් මේක මේ ගහේම පැල තව දෙකක් වගේ තිබ්බොත් මේක තව ටිකක් ගාණ වැඩි වෙනවා. ඒ වගේ මල් හට ගන්න ගානටත් එක පොඩක් කට්ටිය නර්සරි කරන කට්ටිය ඒ කට්ටිය හිතාන ඉන්නවා පැල කිහිපයක් තිබ්බොත් සහ මල් කිහිපයක් වැඩියෙන් තිබ්බොත් කියලා වැඩි ගාණ වැඩි කරගන්න. ඒක අර තියෙන ඉල්ලුමත් එක්ක එයාලට ඒක කරගන්න පුළුවන් වෙනවා. මේක තමයි මාටිස් තැමිලු පාට හුරු තියෙනවා මල. මේකත් මාටිස් අර ප්‍රයිස් උම තමයි යන්නේ 1800 වගේ යන ගණන් වල ප්‍රයිස්. සාමාන්‍ය මේ වගේ පැලයක් නම් රුපියල් 1500 වගේ ගන්න පුළුවන් වෙනවා. සාධාරණ ගාන දෙන හැම පැලයක්ම ඔයාලට හඳුන්වා දෙන්න යන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට මේ තියෙන්නේ ඇපල් රෙඩ්. මේකත් ගොඩක්ම ලස්සනයි. ඇපල් රෙඩ් ටිකක් තරමක් ගාන ඉහළ වැඩි. සාමාන්‍යයෙන් රුපියල් 2000 ගණන් වලින් වගේ යනවා ඉහළට. ඇපල් රෙඩ් වගේම තමයි මේක ඇලැක්සියා පැලයක් මේක. මේකත් ඒ වගේ ප්‍රයිස් වල වගේ යනවා. මේකත් ඒ වගේම තමයි කොලෙයි මලයි එකම වගේ හැඩයකින් තමයි මේකේ තියෙන්නේ. දැන් මම ඔයාලට පෙන්නන්න යන්නේ ඇබ්සලියුට් පැලයක්. මම ගොඩක්ම ආසම පැලයක්. මොකද ඒ ඔක්කොම කොළ පාටට තියෙනවා. සාමාන්‍යයෙන් ගොඩක්ම ලස්සනයි මේ තියෙන්නේ. කොලේ ගොඩක්ම ලස්සනයි මේක. සාමාන්‍ය ඇබ්සලියුට් පැල 2000 ගණන් වලට මේ වගේ පැලයක් නම් සාමාන්‍යයෙන් රුපියල් 1500 600කට වගේ ගන්න පුළුවන්. හැබැයි මේක නම් දැන් ඔයාලට පේනවාද මේකේ පැල කිහිපයක් තියෙනවා. අර ඒක නිසා ටිකක් ගාණ ඉහළට යනවා. ඒකත් ගොඩක්ම ලස්සනයි. ගොඩක් ඉහළ ඉල්ලුමක් තියෙනවා. මේ තියෙන බ්ලැක් පැල. බ්ලැක් ක්වීන් හැම පැල තියෙනවා මෙතන. බ්ලැක් පැල ඔයාලට හිතා ගන්න පුළුවන් වෙනවා සාමාන්‍යයෙන් දැක්කාට පස්සේ මේ වගේ කොළය ඒ වගේම මේ වගේ නාරටි ඒ ඔක්කොමත් එක්ක බැලුවට පස්සේ මේ බ්ලැක් පැල දැන් සාමාන්‍යයෙන් මේ වගේ පැල සහිත පික්ටේල් තියෙන ඇන්තුරියම් පැල මේ වගේම සයිස් එකකට පික්ටේල් පැල වෙන සාමාන්‍ය රුපියල් 20000ක්වත් වෙනවා. ඒ වගේ සුපිරි ගණන් වලට යන ඇන්තුරියම් පැලක් තියෙනවා. මම ඔයාලට පසුගිය වීඩියෝස් මම ලින්ක් එක දාලා තියෙනවා බයෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ පොඩක් බලන්න. ඒකේ අනිවාර්යෙන් ඒ ලින්ක් එක ගිහලා බලන්න. ඒ ඇන්තුරියම් පැල හැම ලොකු ගණන් එක ඇන්තුරියම් පැල තිබ්බ 45000ට විකිනිච්චි. ඒ වගේ ඇන්තුරියම් පැලක් තියෙනවා. මෙතින තවත් ලස්සන ඇන්තුරියම් පැලයක්. තව මේ වගේ ලොකු පැල කිහිපයකුත් තියෙනවා. අර ගේට ආරක්ෂාවට වගේ දෙපැත්තෙන් අලි දෙන්නෙක් ඉන්නවා වගේ ලොකු පැල දෙකක් තියෙනවා. ඒකත් ගොඩක් ලස්සනක් තියෙනවා. මේ නර්සරි එකටත් ලොකු ලස්සනක් ගෙන එනවා. ඒ වගේම තව ඔයාලට මේ වීඩියෝ එක සම්බන්ධව දේවල් ඔයාලට ප්‍රශ්න තියෙනවා අපේ FB page එක හරහා සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක සම්බන්ධව ගැටලු තියෙනවා නම් සහ තව ඔයාලට ඊළඟට ඕන මොන වගේ වීඩියෝස්ද කියලා පල්ලෙහා කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. මේ නත්තලේ කොරෝනා තාත්තෙත් එක්ක ඒව මතක් තියන පරිස්සමෙන් ඉන්න කියලා ඔයාලට මතක් කරනවා. සුබ දවසක්.